ඔයාගේ ඩයලොග් සිම් එකට මෙන්න මේ වගේ 2 GB free data ගන්නේ මෙන්න මෙහෙමයි. ඉතින් මේ වැඩේ කරගන්න ඔයා යන්න ඕන My Dialog app එකට. ඉතින් මම මෙන්න මේ විදිහට My Dialog app එක ඕපන් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩ තියෙන My QR කියලා එක. අන්න ඒ My QR කියන එක ක්ලික් කරන්න. ඉතින් ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මැසේජ් එකක් පෙන්නනවා. ඉතින් එතන මෙන්න මේ කන්ටිනියු කියන බටන් එක ක්ලික් කරන්න ඕන. ඉතින් ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන ඔයාගේ නම්බර් එක ගහන්න වෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ නම්බර් එක ගහගන්නවා. හරි, ඊට පස්සේ මෙන්න මේ පහළ තියෙන මේක ටික් එකක් දාලා කන්ටිනියු කියන බටන් එක ක්ලික් කරනවා. හරි, ඊට පස්සේ ඔයාලට ඔයාගේ මැසේජ් බොක්ස් එකට කෝඩ් එකක් එයි, OTP එකක්. ඉතින් ඒ OTP එක මෙතන සෙන්ඩ් කරන්න ඕන. හරි, මෙන්න මේ විදිහට ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනට ඔයා පින් එකක් ඇතුළත් කරන්න ඕන. ඉතින් ඔයාලට මතක හිටින හොඳ පින් එකක් ගහගන්න ඕන මේකට. හරි, ඊට පස්සේ කන්ෆර්ම් කරන්නත් ඕන. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මෙතන පහළ තියෙන දෙකටත් ඔයා කැමති එකක් තෝරලා දීලා පහළ තියෙන කන්ටිනියු බටන් එක ක්ලික් කරන්න ඕන. හරි, ඉතින් මගේ මෙන්න මේ විදිහට මම QR එක ක්‍රියේට් වුණා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මැසේජ් එකක් ආවා මට. අපි ඉතින් මේකට ගිහිල්ලා බලමු මොකක්ද ආවේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මැසේජ් එකක් ආවා. ඊට පස්සේ තව මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන් මෙන්න මේ congratulations register on 2 GB free data කියලා. ඉතින් ඔයාගේ සිම් එකට දැන් 2 GB data වැටිලා තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න මගේ channel එක දැන්ම follow කරන්න.